ඔන්න අපි දැන් ඇවිල්ලා තියෙන්නේ ඩෙල්මෝ ස්පයිස්. ඒ ඩෙල්මෝ ස්පයිස් විසින් පවත්වාගෙන යන වෙළඳ කුටියට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි මේ මේ කතා කරගෙන යන ගමනේ ආව නතර වෙච්ච තවත් සුවිශේෂී තැනක් තමයි මෙතන. විශේෂයෙන්ම මුළු තැන් ගෙය උණුසුම් කරයි. ගෙදර හැදුවා වගේ කුළු බඩු ගන්න ඔබට අවස්ථාව තියෙනවා මෙතෙන්ට ආවොත්. හේතුව තමයි ඉස්සර අපේ අම්මලා ගෙවල් වල කුළු බඩු හැදුවා. අපේ අම්මලා කියන්නේ අපේ අත්තම්මලා කලින් පරම්පරාව. හැබැයි දැන් අපි අපේ පරම්පරාවේදී කාර්ය බහුලයි. ගෙදර ඉන්න ගෘහණියත් රැකියාවකට යනවා. ඉතින් ගෙදරට ඕන කරන කුළු බඩු ටික හදාගන්න අපිට හැකියාවක් නෑ. ඉතින් ඔබතුමිය ඒකට නිෂ්පාදන විදිහට අපිට උත්තරයක් දීලා තියෙනවා ක්වොලිටිය මේන්ටේන් කරන ගමන් පාරම්පරික විදිහට හදන කුළු බඩු. ඉතින් විස්තරය කියමු, මොකද්ද මේ ඔබේ ව්‍යාපාරය? මගේ ව්‍යාපාරය නම ඩෙල්මෝ ස්පයිස්. මේක මම පටන් අරන් අවුරුදු 4ක් වෙනවා. ගෙදරට අවශ්‍ය කරන ඔක්කොම කුළු බඩු ටික තියෙනවා. පිරිසිදුව සෞඛ්‍ය ආරක්ෂිතව කරලා තියෙන්නේ. ඊට අමතරව විජලනය කරලා තියෙනවා. පළතුරු එළවලු මේ පළතුරු වර්ගෙම කෑමට කන්න පුළුවන් ජුජුබ්ස් එක වගේ හදලා තියෙන්නේ. එළවලු වර්ග තියෙනවා. ගෘහණියන්ට පහසුයි. කපන්න කොටන්න අවශ්‍ය නැහැ. සෝයා මීට් හා සමානයි. පැකට් එක කැඩුවා. තැම්බෙන්න තියලා පොල් කිරි දාලා හරි තමන්ට කැමති විදිහට හදාගන්න පුළුවන්. ඊට අමතරව හර්බල් පවුඩර් හදලා තියෙනවා. කැඳ හදාගන්න හීන් බෝවිටියා, යකිනාරා, මුරුංගා, කරපිංචා ඒ දේවල් තියෙනවා. ලෙඩවලටත් හොඳයි. සෞඛ්‍ය ආරක්ෂිතව හදලා තියෙන්නේ. ගෙදරම කරන නිෂ්පාදන තමයි මේ හැමදේම. ගෙදරම හදන නිෂ්පාදන වලට ඔබතුමිය විසින් ඒ ක්වොලිටිය, ඒ රසය ගැන මේවා කරනවා. ඒත් එක්ක මේ මගේ අතේ තියෙන්නේ පිටිකල යකිනාරා. යකිනාරා කියන්නේ බොහොම විරලයිනේ, හොයාගන්නත් අමාරුයි. මේ පිටිකල යකිනාරා කියන්නේ මොකද්ද? මේකත් හර්බල් පවුඩර් එකක්. මේකෙන් අක්මාවේ තෙල් තියෙනවා නම් ඒක පාලනය වෙනවා. කොලෙස්ටරෝල් වලට, ෂුගර් වලට, ප්‍රෙෂර් වලට ගොඩාක් ලෙඩ රෝග වලට හොඳයි. සෙමට. ඔව්, මේක 100%ක්ම යකිනාරන් තියෙන්නේ. යකිනාරන් තියෙන්නේ. ඔව්. ඉතින් මේ වගේ විශේෂිත නිෂ්පාදන රැසක් තියෙනවා. ඔබ දකින්නට ඇති. මෙතුමිය වැල්ලව තමයි එතුමියගේ නිෂ්පාදනාගාරය පවත්වාගෙන යන්නේ. ඒත් එක්කම දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් කොහොමද නිෂ්පාදන මිලදී ගන්නෙ? නිෂ්පාදන මිලදී ගන්න මම කුරුණෑගලවට කෝප් සිටි වලට දාලා තියෙනවා. ඔව්, ඊට අමතරව පළාත් කෘෂිකර්ම එකේ ඕගනික් ෆෙයා එක තියෙනවා, ඒ එතන දාලා තියෙනවා. ඊට අමතරව ගන්න නම් ඉතින් ෆෝන් නම්බර් එකට කෝල් ෆෝන් නම්බර් කරලා කොහොම මතක් කරමු? 077 11 45 748 ඒ දුරකථන අංකයට කතා කරුවොත්, ගන්න කතා කරලා WhatsApp එකේ මැසේජ් එකක් දැම්මොත්, භාණ්ඩය ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්..